ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Toshiba machine එක කොහොමද developer install කරන්න කියලා. ඔයගොල්ලෝ developer දාලා machine එකට machine එක on කරද්දි 05 press කරගෙන machine එක on කරන්න. ඊට පස්සේ දෙකම මේ වගේ එකට press කරගෙන on කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් මේ වගේ on වෙනකම් ඉන්න. ඊට පස්සේ මේ වගේ ආවම switch mode 200 ගහලා start button එක press කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තේරෙන්නේ machine එක run වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන dark light එකේ dark light ඔයගොල්ලන් අඩු කරගෙන brightness එතනින් light පැත්තේ ඉඳලා dark පැත්තට එතන light එක පත් වෙනවා. දැන් බලන්න මම ඔයාලට පෙන්නන්නම්. මුලින්ම මේ පළවෙනි light එක තිබ්බේ දැන් දෙවෙනි light එක තියෙන්නේ. ඒ වගේ ඒක පිරෙන්න ඕන. ඒක තමයි developer install වෙන්නේ. දැන් machine එක ඔයගොල්ලන් run වෙනවා තේරෙයි. මේ විදිහට නිකන් මුකුත් කරන්න එපා ඔයගොල්ලන් ඉන්න. ඊට පස්සේ සම්පූර්ණ මේ වගේ fill වෙන්න ඕන මේක. තව red දෙයක් fill වෙන්න තියෙනවා. තව එකයි තියෙන්නේ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ දේ කරද්දි ටෝන් එක ගලවන්න ඕන. ටෝන් කාර්ට්‍රිජ් එක ගලවලා තමයි මේ දේ කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට DT කියලා වැටලා මේ විදිහට අංක මේ 200 ගණන් වැඩේ. ඔක ගිහිල්ලා දැන් මැෂින් එක රන් වෙනවා. ඔහොම ගිහිල්ලා ඔක නවතිනවා. ඒ කියන්නේ හරියට ඩෙවලොපර් ඉනිෂියලයිසේෂන් තමයි ඔක නවතින්නේ. ඔයගොල්ලන්ට ඔක නවතිනකම් මුත් කරන්න එපා. ඔක නැවතුනහම ඔයගොල්ලන් මේක නැවතුනට පස්සේ ඔයගොල්ලන් ආයි ටෝන් එක දාලා ටෝන් කාර්ට්‍රිජ් එක දාලා මැෂින් එක ඕෆ් කරලා ඔන් කරන්න. එතන මැෂින් එක ආයි රන් කරන්න පුළුවන්. ඩෙවලොපර් දාද්දිත් හරියට ඩෙවලොපර් දාලා මේ විදිහට ඔයගොල්ලන්ට ඩෙවලොපර් ඉනිෂියලයිස් කරගන්න පුළුවන්. ඩෙවලොපර් ඉනිෂියලයිස් කරලා ඉවරනහම ඔයගොල්ලන් මැෂින් එක ඕෆ් කරලා ඔන් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ටෝන් ඇඩ් වෙනවා පෙන්නයි. මේ වගේ weight adding ටෝන කියලා පෙන්නයි. ඊට පස්සේ ටෝන් ඇඩ්ලා ඉවරුනන් පස්සේ ඔයගොල්ලන්ට සාමාන්‍ය විදිහට මැෂින් එක පාවිච්චි කරන්න පුළුවන් ආයි.